Hi, welcome back to my channel Madhi room. ඔන්න ඉතින් මම අද ඔයාලා වෙක්කයි යන්නේ ලස්සන තැනකට. ඒ තමයි එලෙන් කැෆේ මිලානෝ. ඉතින් අද ඔන්න අපි එලෙන් කැෆේ මිලානෝ එකට ගියා. පොඩි chat එකක් දාගෙන කොෆි එකක් බොන්න. ඉතින් මට හිතුණා ඔයාලවත් එක්කගෙන යන්න. ඉතින් මේ දවස්වල ගොඩාක් වෛරල් වෙලා තිබුණ කැෆේ ෂොප් එකක් තමයි මේක. කලින් මේක දැම්ම ගමම්ම ඕපන් කරපු ගමම්ම නම් ගොඩාක් සෙනග. ඉතින් ඇතුළටම යනකොට මෙන්න මේ විදියට හරිම ලස්සනට රෝස පාටට තමයි මෙන්න මේ කැෆේ එක හරි ගස්සලා තියෙන්නේ. ඉතින් මේකට එන හැමෝටම ලස්සනට ෆොටෝ ගන්න පුළුවන්. ගොඩාක්ම ෆොටෝ ගන්න ඔයගොල්ලන්ගේ විශේෂ අවස්ථාවලට ඔයාගේ ඔය ආස කරන එක්කෙනත් එක්ක මෙන්න මේ විදියට එන්න පුදුම ලස්සනට හදලා තියෙන තැනක් තමයි එලෙන් කැෆේ මිලානෝ කියලා කියන්නේ. ඉතින් මේ මිලානෝ වල තියෙන්නේ මේක. ඉතින් දෝම වල තමයි පියාසා ලිබර්ටි වල හරිම ලේසි හොයාගන්න. දැන් ඉතින් මේකේ shops දාලා තියෙනවා. ගැරිබාල්දි වලත් තියෙනවා. මිලානේ ඉන්න අය දන්නවා. ඉතින් හරිම ලස්සනයි ෆොටෝ ෂූට් එකකට ගොඩක්ම ලස්සනයි. ඉතින් මේකේ අපි කන්න කැමති චොකලට් වර්ගත් එක්ක තියෙන ස්වීට්ස්, එතකොට නට්ස් වර්ගත් එක්ක තියෙන ස්වීට්ස් ගොඩාක් තියෙනවා. ඉතින් ඔයාලටත් ඇවිල්ලා try කරන්න පුළුවන්. හොඳ chat එකක් දාගෙන යාළුවොත් එක්ක. අපි මෙතෙන්ට ටටා බයි කියලා මෙතනින් ආවා. Thank you for watching. Bye.